ගරු කතානායකතුමනි මට අවස්ථාවක් දෙන්න 27 දෙක ප්‍රශ්නෙට පෙර විශේෂයෙන්ම අද ක්‍රියාත්මක වෙන මහා මිනිස් සංහාරයක් ගැන කතා කරන්නට ඕන විශේෂයෙන්ම ඊශ්‍රායලයේ සහ පලස්තීනයේ අතර සිදු වී තිබෙන ඒ බරපතල සංහාරය තුළ ඇත්ත වශයෙන්ම ත්‍රස්තවාදී සංවිධාන තුළින් සිදුවෙන මිනිස් ඝාතනත් සිදුවෙනවා ඒ වගේම රාජ්‍ය ත්‍රස්තවාදය හරහත් මිනිස් ඝාතන සිදුවෙනවා ඉතින් මේ තත්ත්වය තුළ මම කියන්න කැමති ඇත්ත වශයෙන්ම සිකුරාදා දිනේ අපිට පුළුවන් ඒ අදාළ අනපනත්වලට අපේ අනුමැතිය ලබා දීලා සිකුරාදා දිනේ විශේෂයෙන්ම මේ මාතෘකාව පිළිබඳව අපි සාකච්ඡාවට භාජනය කරමු ඒ මොකද ගරු කතානායකතුමනි විශේෂයෙන්ම මම මතක් කරන්න කැමති මේ මහා සංහාරය තුළ විශේෂයෙන්ම දරුවන් මව්වරුන් කාන්තාවන් සිවිල් පුරවැසියන් මහා විනාශයකට ලක් වෙලා තිබෙනවා මිනිස් ඝාතන සිදු වෙලා තිබෙනවා ඒ නිසා අපි ඉල්ලීමක් කරනවා විශේෂයෙන්ම ඊශ්‍රායලෙන් සහ ඒ පලස්තීන කණ්ඩායම් වලින් කරුණා කරලා මේ මිනිස් සංහාරය නතර කරලා විශේෂයෙන්ම සාම සාකච්ඡාවලට එළමෙන්න අපිට මතකයි කැම්ප් ඩේවිඩ් අකෝඩ්ස් ඔස්ලෝ අකෝඩ් 1-2 ඒබ්‍රහම්ස් අකෝඩ් මේ සම්මුතීන් තුළ ඇත්ත වශයෙන්ම විවිධ අන්තවාදී මතවල හිටපු දේශපාලන නායකයෝ සාකච්ඡා මේසයට ආවා අපි දැක්කා අන්වර් සදාත් සහ මෙනාකම් බේගින් එකඟතාවයකට ආවා ඒ දෙගොල්ලොම අන්තවාදී මතවල හිටපු අය හැබැයි අන්වර් සදාත් ඊජිප්තුවේ නායකයාට ජීවිතේ පූජා කරන්නත් සිද්ධ වුණා ඒ වගේම PLO එකේ යසර් අරෆත් සහ ඊශ්‍රායල් අග්‍රාමාත්‍ය යිච්ස්ටක් රබින් ඒ දෙගොල්ලොත් එකට ආවා ඒකෙන් යිච්ස්ටක් රබින්ටත් ජීවිතය හිමි වුණා නමුත් අද සිද්ධ වෙලා තිබෙන්නේ දස දහස් ගණනින් මිනිස් ජීවිත විනාශ වෙනවා එක පැත්තකින් අපි පලස්තීන රාජ්‍යයේ අයිතිය ඒක තහවුරු කරන්නට ඕන පලස්තීන රාජ්‍යයක් පිළිබඳව අපේ මතය ඒකයි ඒ වගේම මේ රාජ්‍යන් දෙක ඊශ්‍රායලයේ සහ පලස්තීනයේ සාමකාමීව අන්‍යෝන්‍ය අවබෝධයෙන් සාමෙන් ජීවත් විය යුතුයි කියන ස්ථාවරය අපි ඉන්නවා ඒ නිසා විශේෂයෙන්ම අපි පාර්ලිමේන්තුවක් හැටියට මම හිතන්නේ මේ මාතෘකාව පිළිබඳව නිහඬව සිටින්නට හොඳ නැහැ අපේම ජනතාවත් ඒ රටවල් වල සේවය කරනවා ඒ අයගේ සුරක්ෂිතභාවය තහවුරු කරන්නටත් යම්කිසි විධිමත් වැඩපිළිවෙලක් අවශ්‍යයි ඒ වගේම මේ සිදුවෙන මිනිස් සංහාරය වහා නතර කරන්නයි කියලා අපි යෝජනා කරන්නට ඕන මේ රටවල් දෙකට ඒ කාරණාවත් සමග විශේෂයෙන්ම ගරු කතානායකතුමනි මේ රටේ කිරි දේශීය කිරි සහ කිරි ස්වයංපෝෂිත භාවය පිළිබඳව හැම වේදිකාවකම කතා වෙනවා මේ මාතෘකාව ගැන මම මේ වැදගත් ප්‍රශ්නය අහන්න කැමතියි සම්පූර්ණ කොටස් අයිතිය රජයේ සතුවන සමාගමක් ලෙස පවත්වාගෙන යනු ලැබූ මිල්කෝ ආයතනය සහ ජාතික පශු සම්පත් සංවර්ධන මණ්ඩලයට NLDB අයත් ගොවිපළවල් රජයේ මේ වන විට ඉන්දියානු අමුල් සමාගම සමග ඒකාබද්ධ ව්‍යාපාර සමාගමක් ජොයින්ට් වෙන්චර් කම්පනි එකක් වශයෙන් ස්ථාපිත කිරීමට පියවර ගනිමින් සිටින බව වාර්තා වෙනවා මෙම ආයතනය සතු සම්පත්වලින් උපරිම ඵලදායිත්වයක් ලබා ගැනීම සඳහා ආයතන මෙහෙයවීමට රාජ්‍ය කළමනාකාරීත්වය අපොහොසත් වී තිබෙනවා එසේම සුදුසු රාජ්‍ය පෞද්ගලික හවුල්කාරීත්ව ආකෘතියක් හඳුනා ගැනීමෙන් තොරව බොහෝ රාජ්‍ය ව්‍යවසායකයන් විදේශ සමාගම් වෙත විකුණා දැමීම සඳහා වත්මන් රජයේ කටයුතු කරනු ලබනවා එමගින් සිදුවන්නේ මෙරට මහජන සම්පත් නිසි අගයීමකින් තොරව අඩු වටිනාකම් යටතේ විදේශීය සමාගම්වලට පැවරීමත් ඒ තුළින් වංචා දූෂණවලට මුලපෙරීමත් එපමණක් නොව මෙම වාතාවරණය ඔස්සේ එම ආයතනවල සේවය කරන ලබන සේවකින්ට අද සිය රැකියාව පිළිබඳව දැඩි අවිනිශ්චිතතාවයක් මතු වී තිබෙනවා එනිසා ජාතික වැදගත්කමකින් යුත් ප්‍රශ්නයක් හැටියට මම මේ ප්‍රශ්නය මතු කරන්නට
බලාපොරොත්තු වෙනවා විශේෂයෙන්ම මිල්කෝ සමාගම පිළිබඳවත් ඒ වගේම පසු සම්පත් සංවර්ධන මණ්ඩලයට අයිති ඒ සම්පත් පිළිබඳව රජයේ යලිත්වරක් මිල්කෝ ආයතනය සහ ජාතික පසු සම්පත් සංවර්ධන මණ්ඩලයට අයත් ගොවිපළවල් ඉන්දියාවේ අමුල් සමාගම සමග ඒකාබද්ධ ව්‍යාපාර සමාගමක් joint venture company එකක් වශයෙන් ස්ථාපිත කිරීමට තීරණය කරනු ලැබුවේ කුමන පදනමක් යටතේද රජය සහ ඉන්දියානු සමාගම අතර ඒකාබද්ධ ව්‍යාපාර සමාගම ස්ථාපිත කිරීම සඳහා අදාළ ගිවිසුම් මේවන විට අත්සන් කර තිබේද ඒ කවදාද ඒකාබද්ධ ව්‍යාපාර සමාගම සඳහා සම්බන්ධ වූ පාර්ශ්වයන් කවුරුද එම ගිවිසුම් කොන්දේසි කවරේද එම ගිවිසුම මෙම සභාවට ඉදිරිපත් කළ හැකිද නොයසේ නම් ඒ මන්ද රජයේ මීට පෙර 1998 2000 කාලය තුල මෙවැනිම ආකාරයට අමුල් සමාගම සමගින් සිදු කළ ඒකාබද්ධ වැඩපිළිවෙල අසාර්ථක වීමෙන් එම සමාගම ඉවත්ව ගිය අතර එසේ තිබියදී මෙවරත් රජයේ එම සමාගම සමග ඒකාබද්ධ ව්‍යාපාර සමාගමක් ස්ථාපිත කිරීමට තීරණය කරනු ලැබුවේ ඇයි අත වශයෙන්ම ගරු කතානායකතුමනි මීට පෙරත් මේ උත්සාහය දරලා ඒ උත්සාහය අසාර්ථක වෙලා තිබෙනවා ඉතින් අපි දැනගන්න කැමති ඒ සමාගම් ක්‍රමවේදය තුලම ඉදිරියට යන්නට හේතු වූ කරුණු කාරණා කවරේද මිල්කෝ ආයතනයේ සතු සමස්ත වත්කම් හා වගකීම් වල වටිනාකම කුමක්ද කොපමණද එම සමස්ත වත්කම් පිළිබඳ ලයිස්තුවක් මෙම සභාවට ඉදිරිපත් කළ හැකිද නොයසේ නම් මේ මන්ද ඒකාබද්ධ ව්‍යාපාර සමාගම පිහිටුවීමේදී මිල්කෝ ආයතනය හා ජාතික පසු සම්පත් සංවර්ධන මණ්ඩලයට අයත් ගොවිපළවල් සහ සියලු වත්කම් ඒකාබද්ධ ව්‍යාපාර සමාගමකට පැවරීමක් සිදුවන්නේද නොයසේ නම් එලෙස පවරනු ලබන වත්කම් කවරේද ඒවායේ සමස්ත වටිනාකම කොපමණද එසේ පවරනු ලබන සියලු වත්කම් පිළිබඳ රජයේ පූර්ව තක්සේරුවක් කර තිබේද එසේනම් එක් එක් වත්කම් වල තක්සේරු වටිනාකම් ඇතුළත් වාර්තාවක් මෙම සභාවට ඉදිරිපත් කරන්නේද මෙහිදී දැනට මිල්කෝ ආයතනයේ ප්‍රධාන කාර්යාලය සහ කර්මාන්ත ශාලාව පිහිටා ඇති නාරාහෙම්පිට ඉඩමේ අයිතිය සම්බන්ධයෙන් රජයේ ස්ථාවරයේ කුමක්ද එක වෙලාවකට කියනවා මේ ඉඩම මිල්කෝ එකට අයිතිය කියලා තව වෙලාවක කියනවා මේ ඉඩම UDA එකට අයිතිය කියලා ඒක පිළිබඳ නිශ්චිත පිළිතුරක් අවශ්‍යයි ගරු කතානායකතුමනි දැන් මේ විකිණීමට උත්සාහ දරන ආයතන කලම්බු මිල්ක් ෆැක්ටරි අඹේවැල ස්ප්‍රේ ඩ්‍රයිඩ් ෆැක්ටරි දිගන මිල්ක් ෆැක්ටරි පොළොන්නරුව කන්ඩෙන්ස් මිල්ක් ෆැක්ටරි ඒ වගේම NLDB ෆාම්ස් 30ක් මැණික්පාලම බෝපත්තලාව දායගම රොසිටා මහබෙරියතැන්න කරඳගොල්ල හාරගම මරඳවිල මැල්සිරිපුර බෙලිගම පොළොන්තලාව ආන්දිගම ගල්පොකුණ කෝල්වැව නාරංගල්ල හොරකැලේ මාටින් රුක්කත්තන සිරිනාගපස මාරවිල වැලිසර මිරිස්වත්ත පොළොන්නරුව ඔයාමඩුව පරසංගස්වැව වැලිකන්ද කොට්ටුකච්චිය වීරවිල රිදියගම නිකවරටිය NLDB ෆාම්ස් 30කට වැඩි ප්‍රමාණයක් ඉතින් මං අහන්න කැමති මේ සෞභාග්‍යයේ ඉදිරි දැක්මේ තිබ්බ වර්මද මේ ක්‍රියාත්මක කරන්නේ සෞභාග්‍යයේ ඉදිරි දැක්මේ තිබ්බද මේ NLDB ෆාම්ස් 30ක් 31ක් වෙන්දේසි කරනවයි කියලා කරුණාකරලා රජයෙන් පිළිතුරු මම බලාපොරොත්තු වෙන 2000 වසරෙන් පසුව සම්පූර්ණ කොටස් අයිතිය රජයේ සතුවන සමාගමක් ලෙස මිල්කෝ ආයතනයේ පවත්වාගෙන යෑමේදී එම එක් එක් වසරවල මිල්කෝ ආයතනයේ ලැබූ වාර්ෂික ලාභ අලාභ තත්ත්වයන් පිළිබඳ සවිස්තර වාර්තාවක් මෙම සභාවට ඉදිරිපත් කළ හැකි වන්නේද නොයසේ නම් මේ මන්ද මිල්කෝ ආයතනය සහ ජාතික පසු සම්පත් සංවර්ධන මණ්ඩලයට අයත් ගොවිපළවල් ඉන්දියාවේ අමුල් සමාගම සමග ඒකාබද්ධ ව්‍යාපාර සමාගමක් වශයෙන් ස්ථාපිත කිරීමේදී දැනටමත් මෙම ආයතනවල සේවය කරනු ලබන සියලු සේවකින් සම්බන්ධයෙන් ගනු ලබන තීරණය කුමක්ද ඇත්ත වශයෙන්ම අපි පිළිගන්නවා
සේවක සුරක්ෂිත භාවය තහවුරු කරගෙන සේවක අයිතිය තහවුරු කරගෙන රාජ්‍ය සම්පත්වල දේශීය අයිතිය තහවුරු කරගෙන ඒ ආයතනවල පවත්වාගෙන යෑමේ අලුත් ක්‍රමවේද ක්‍රියාත්මක විය යුතුයි කියලා අපි විශ්වාස කරනවා. නමුත් මේව පිළිබඳව විනිවිද භාවයක් නැහැ ගරු කතානායකතුමනි. ඒ නිසා සේවකින්ගේ රැකියා අහිමිවීමක් සිදු වෙනවද නැද්ද කියන එක අපි දැනගන්නට ඕන. සියලු සේවකින්ගේ රැකියා සුරක්ෂිත භාවය තහවුරු කරන්නට රජයේ සහතික වන්නේද? රැකියා අහිමිවීමක් සිදු වුවහොත් එම සේවකින්ගේ සුභසාධනය වෙනුවෙන් රජයේ ක්‍රියාත්මක කරන සැලැස්ම කුමක්ද? ගරු කතානායකතුමනි, ඇත්ත වශයෙන්ම කතා කරොත් ඉන්දියාව කිරිවලින් ස්වයංපෝෂිත භාවයේ තහවුරු කරලා තිබෙනවා. වර්ගීස් කුරියන් කියන ඒ න්‍යායාචාර්යවරයා නව තාක්ෂණයේ උපයෝගී කරගෙන කෝපරටිව් මොඩල් එක සමූපාකාර ආකෘතිය උපයෝගී කරගෙන ඇත්ත වශයෙන්ම ඒක පුද්ගල කිරි නිෂ්පාදනය ඇත්ත වශයෙන්ම වසර 50ක් තුල ෆෝල්ඩ් ඉන්ක්‍රීස් එකකට ගිහිල්ලා තියෙනවා. ඉතින් ඇත්ත වශයෙන්ම ජනගහනයත් වර්ධනය වෙලා තියෙන තමයි. නමුත් කිරිවල සුරක්ෂිතභාවය තහවුරු කරන්නට ඉන්දියාවට ඒ හැකියාව ලැබිලා තිබෙනවා. නමුත් අපි දැනගන්නට ඕන එකපාරක් අසාර්ථක වුණු මේ අමුල් ශ්‍රී ලංකා ඒකාබද්ධ වැඩසටහන අද දවසේ සාර්ථක වීම සඳහා පදනම කුමක්ද? මේ ගත්ත තීන්දුව తీරන පිළිබඳව විනිවිද භාවයෙන් යුක්ත වූ සාකච්ඡාවක් ඕන. දැන් මම කාටවත් මඩ ගහන්න කියනවා නෙවෙයි, මට මේ ඒ වෘත්තීය සමිති නියෝජනය කරන ඒ නිලධාරීන් කියපු කාරණාවක්. දැන් නිලධාරීන් ගිහිලා අහලා තියෙනවා ඒ විෂය භාර ඇමතිවරයාගෙන් මොකක්ද මේ සිද්ධ වෙන්නේ කියලා. ඇමතිවරයා කියලා තියෙනවා මට නම් කරන්න දෙයක් නැහැ, මට මේක ජනාධිපති කාර්යාලයෙන් ආවේ කැබිනට් පේපර් එක, මම ඒක අත්සන් කරලා දුන්නලු. මං අහන්නේ එහෙම කරන්න දැමතිවරු ඉන්නේ. ඉතින් මේක ගැන උත්තරයක් අපිට අවශ්‍යයි. ඒ වගේම මම අර ලයිස්තුව කියාගෙන ගියා, මට දැනගන්න කැමති මේ ආණ්ඩුවේ වගකිව යුතු පුද්ගලින්ගෙන් මේකද සෞභාග්‍යයේ දැක්ම? මේ රටේ NLDB ගොවිපළවල් 30කට වැඩි ප්‍රමාණයක් මිල්කෝ එකත් එක්ක විකුණා දැමීමද මේ සෞභාග්‍යයේ ඉදිරි දැක්ම? ඒක මේ එක එක ප්‍රභූවරුන්ට සෞභාග්‍යයේ දැක්මක් වෙන්න පුළුවන්. නමුත් ඒක රටටම අභාග්‍ය සම්පන්න දෙයක් කියන එක මම කියන්න කැමතියි. කරුණා කරලා මේකේ ඇති තතු මේ ගිවිසුම් පිළිබඳව රටට තොරතුරු ඉදිරිපත් කරන්න කියලා මම ඉල්ලීමක් කරනවා. ස්තුතියි.